මට හිතෙනවා යන්න. ඔන්න බලන්න අද අපි එක වචනයක් කිව්වා හිතෙනවා. මෙන්න මේකට අදාළව පුතේ කොහොමද අපි මේ ඉංග්‍රීසි වාක්‍ය හදාගන්නේ? ඒකට වෙනමම වාක්‍ය රටාවක් තියෙනවා. කොහොමද අපි ඒක හදාගන්නේ? දැන් මට බත් කන්න හිතෙනවා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? feel like. කොහොමද කියන්නේ? feel like. කොහොමද කියන්නේ? feel like. එහෙනම් මට කියන්නකෝ මට බත් කන්න හිතෙනවා කියලා. I feel like eating rice. මතක තියාගන්න ඔයා feel like කිව්වම ing යොදන්න ඕන. මොකද යොදන්න ඕන? ing. I feel like going home. මට ගෙදර යන්න හිතෙනවා. නමුත් පොතේ මගේ අපි කලින් ලෙසන් එකේ මතකනේ like he දැම්මම he likes උනා. මෙන්න මෙතනත් එහෙම්ම වෙනවා. මෙතනත් කොහොමද වෙන්නේ? එහෙම්ම s එකතු වෙනවා. එහෙනම් මට කියන්න ඔහුට හිතෙනවා සෙල්ලම් කරන්න. He feels like playing. He feels like playing. එතන he feels like playing කියන්නේ ඔහුට හිතෙනවා සෙල්ලම් කරන්න. එහෙනම් අද ඔයා මතක තියාගන්න අපේ අද පාඩම feel like කරන්න හිතෙනවා. මට ගෙදර යන්න හිතෙනවා. I feel like going home. I feel like going home. දැන් ඔයාලට තේරෙනවද feel like කියන පාඩම අද? හරි. I feel like going home. I feel like playing. මට හිනා කියන්න මට නිදා ගන්න හිතෙනවා. I